හෙලෝ කොහොමද හැමෝටම මම හිතනවා හැමෝම හොඳින් සතුටින් ඇති කියලා. අද මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ වෙනද වගේ ගෙදර ඉඳන් ස්ටඩි කරන වීඩියෝ එකක් නන් නෙවෙයි. මේක ඇවිල්ලා අද මම යාළුවෝ එක්ක ලයිබ්‍රරි ගියපු දවසක් ගැන. එහෙනම් අපි යමු වීඩියෝ එක බලන්න. ඉතින් මෙන්න මෙහෙම බෑග් එකක් ලෑස්ති කරගෙන මං යන්න ලෑස්ති වුණා. මේ තියෙන්නේ මම ලයිබ්‍රරි එකට යන පාර. ඇත්තටම මේ වටේ හරිම ලස්සනයි. ඒ වගේම නිස්කලංකයි. ඔක්කොටම කලින් මම්මගේ යාළුවව හඳුන්වලා දෙන්නම්කෝ. මේ ඉන්නේ දිශානි. එතකොට මේ ඉන්නේ දෙව්මිනි. මේ දෙන්නයි තව මගේ හොඳම යාළුවෝ දෙන්නෙක් ඉන්නවා මෙතන. ඒ දෙන්න නම් අද නෑ මේ වීඩියෝ එකේ. යාළුවත් ආදරෙන් මතක් කරනවා. ඊට පස්සේ අපි ඕන ලයිබ්‍රරි එකේ පාඩම් කරන්න පටන් ගත්තා. ටික වෙලාවකින් වැඩ කරලා ඉවර වෙලා කෑම කන්න ගියා. ඉතින් මේ තියෙන්නේ පුස්තකාලේ ඊට එහා පැත්තේ කියවීම් ශාලාවේ තමයි අපි පාඩම් කරන්නේ. ඉතින් ඇත්තටම මේ පරිසරය හරිම ලස්සනයි, නිස්කලංකයි. පාඩම් කරන්න හොඳ පරිසරයක් තියෙනවා වටපිටාවේ. පාරේ සද්ද බද්ද ටිකක් තිබුණාට ඒවා එච්චර ලොකුවට දැනෙන්නේ නැහැ. ඉතින් ඒ ළඟම මීටර් 100ක් විතර දුරින් තියෙන හෙළබොජුන් එකක්. ඒ හෙළබොජුන් එකට ගිහිල්ලා තමයි අපි උදේට කෑවේ. ඉතින් ඔන්න මායි දෙව්යි කෑම එක අරන් එනකන් දිශානි ඉතින් මට සපෝට් එක දෙනවා. මං හරි වාසනාවන්තයි මේ වගේ යාළුවෝ ලබන්නේ. ඉතින් අපි කන්න ගත්තේ මේවා ටිකක් අමුතු කෑමක්. ඒ වුණාට මේක හරිම රසයි. ඒවා කාලා බොන්න මොන හරිත් ගත්තා. මම ගත්තේ අවකාඩෝ එකක්. එතකොට දිශානි ගත්තේ මික්ස්ෆෘට් එකක්. දෙව් ගත්තේ ඔරෙන්ජ් එකක්. ඉතින් තුන් දෙනාම තනි තනියම බොන්න නැතුව කොහොමද අපි ෂෙයා කරගෙන තමයි බොන්නේ. ඉතින් යාළුවනේ ඊට පස්සේ අපි ආයෙත් ලයිබ්‍රරි එකට. ලයිබ්‍රරි එකේ ප්‍රමිසස් එක තමයි මේ පේන්නේ. ඉතින් ඇවිල්ලා ආයෙත් අපි වැඩ පටන් ගත්තා.
පස්සේ ඔන්න වැඩ ටිකක් කළා දවල් කන වෙලාවත් ආවා. ඉතින් ගෙදරින් ගෙනත් තිබුණු කෑම එකත් අරගෙන එළියට ගිහිල්ලා එළියේ වටපිටාවේ සුන්දරත්වය විඳිමින් ඕපු දූපු ටිකක් කතා කර කර කෑම කන්න ගත්තා. මේ යාළුවොත් එක්ක ගෙවෙන ලස්සන කාලය මේ මතකවලට මං හරි ආසයි. අපිට එක කතාවක් ඉවර වෙනකොට තව කතාවක් තියෙනවා කියලා hina වෙන්න. අනිත් යාළුවෝ දෙන්නත් හිටියනම් තමයි මෙතන තවත් රසවත්. පොඩ්ඩක් කාලා බීලා වැඩිනේ. ඒ නිසා නිදිමතකුත් එනවා. පොඩ්ඩක් අයියක් ගහ ඉඳලා ආයෙත් වැඩ කරන්න පටන් ගත්තා. ඉතින් අද දවසේ ආවේ වැඩ කරන්න හිතාගෙනනේ. වැඩ ඉවර වෙලා දෙව්ට පාටි ෆ්‍රොක් එකක් බලන්න ඕනි කියලා අපි ක්ලෝතින් ෂොප් එකට ගියා. ඉතින් දෙව් විතරක් බලන්නේ නැතුව මමත් ගිහින් ඔය එක එක ඇඳුම් ෆිට ඔන් කරලා බැලුවා. ඒකට මට ලොකු සපෝට් එකක් දුන්නේ දිශානි. මොකද මං එහෙට කැරකෙනවා මෙහෙට කැරකෙනවා. ඒ නිසා එයා තමයි වීඩියෝස් ඔක්කොම කරලා දුන්නේ. ඉතින් ඒ සපෝට් එකට ගොඩාක් thank you. ඒ වගේම ඒ දෙන්නද මට කරපු හැම උදව්වකටම ගොඩාක් thank you. අද දවස ගත වුණේ ඔන්න ඔය විදිහට. ඉතින් තව වීඩියෝස් ඉස්සරහට ගේන්න යාළුවොත් එක්ක එක විදිහ වීඩියෝස්. එහෙනම් අදට මම මේ වීඩියෝ එකෙන් නවතිනවා. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් බයි හැමෝටම. මම සෙනී.